ගොඩක් කරනවා හැමදෙනාටම ටෙක් හවුස් එකක තුල ඉන්න ඔයාලට අදත් ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි අරන් ආලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක යන කලින් ඉස්සෙල්ලා මතක් කරන්න ඕනේ මේ අවස්ථාවේ අපි හැමදෙනාම කොරෝනා වෛරස් එකෙන් ගොඩක් පීඩාවටපත් වෙලා ඉන්නේ. ඉතින් යාළුවෝ හැමදෙනාම පුළුවන් තරම් රජයෙන් අපිට දෙන උපදෙස් ඒ වගේම සංවිධානයෙන් අපිට දෙන උපදෙස් ඒ ආකාරයෙන්ම නිසි ආකාරයෙන් පිළිපදින්න. ඉතින් එතකොට අපිට පුළුවන් මේ කොරෝනා වෛරස් එකෙන් අපිට බේරෙන්න. ඉතින් අපි වීඩියෝ එකට යමු. සාමාන්‍යයෙන් අපි Gmail එකට ලොකුනම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට දකින්නම් වෙන්නේ. ඉතින් Gmail කියන්නේ Google ඉතින් අපිට ලබා දෙන ඊමේල් පාස්වර්ඩ්. ඉතින් අපි ඊමේල් යවනකොට ගොඩක් කරලා භාවිත කරන Gmail තමයි ගොඩක් ෆැමිලි සර්විස් එක වෙන්නේ. ඉතින් මම තෝරගත්තා මේ Gmail සර්විස් එකේ තියෙන හැංගුණු ඔයාලා දන්න නැති දේවල් වගේ ඔයාලට කියලා දෙන්න. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා දැම්ම subscribe කරලා තියාගන්න. මේ වගේ ගොඩක් වටින වීඩියෝ තව ඉස්සරහට බලන්න. ඉතින් අපි යන් අද වීඩියෝ එකේ පළවෙනි ෆීචර් එක බලන්න. හරි. පළවෙනි විදිහට මම කියලා දෙන්න දන්නේ මේ right click කරපුවම මේ drop down list එකේ ඔයාලා දන්න දේවල් ඔය එක. සාමාන්‍යයෙන් මේ email එකට right click කරාම මේ වගේ list එකක් එනවා. මේ list එකෙන් අපිට පුළුවන් move කරන්න, reply කරන්න, forward, archive, delete ඒ වගේ ගොඩක් දේවල් අපිට කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙනවා මෙතන මේ label layers කියලා. ඒ කියන්නේ අපිට email අපිට category කරගන්න පුළුවන්. primary, social ඒ වගේම තව අපිට මෙතනින් තව labels දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා කවුරුහරි විශේෂ customer කෙනෙක් එක්ක වැඩ කරන කෙනෙක් නම් එයාගෙන මින් අපිට label එක දාන්න පුළුවන්. ඉතින් මේක මෙතන පල්ලෙහාට ගිහිල්ලා මේ label layers කියන තැනින් තියෙන එකක් හරි නැත්නම් අපිට create new label එකක් හරි දෙන්න පුළුවන්. ඒ වගේම මේක පල්ලෙහාම තියෙනවා find emails from කියලා එකක්. සාමාන්‍යයෙන් අපි email එකක් ආපුවම අපිට කාගේ email එක search කරගන්න ඕනේ. ඉතින්කො මේ ඇවිල්ලා තියෙන මට මේ ඇවිල්ලා තියෙන Google කියන එක. Google සමාගෙන. ඉතින් Google එකෙන් අපි email search කරන්න ඕන නම් ඒ අපි email එක right click කරලා search from Google කියලා දුන්නාම මේ විදිහට Google එකෙන් අපි හැම email එකක්ම search කරනවා. ඔයගොල්ලෝ තව එකකට click කරලා මේ EA Sport වලින් අපි email මට දෙකයි දෙන්නේ. අපි බලමු මේක උඩ click කරලා ඉංග්‍රීසියෙන් ආපු ඉංග්‍රීසියෙන් ආපු email set එකක් තියෙනවා මම. ඉතින් ඒ වගේ හරියම ලේසියෙන් පුළුවන් අපිට මේ right click කරලා අපිට අදාළ send එකෙන් ආපු email set එකම එකපාර search කරමු. හරි දෙවෙනි එක. ඉස්සෙල්ලා මම කිව්වේ email එක search කරගෙන දෙයක් ගැනනේ. ඉතින් මම ඔයාලට තවත් දෙයක් කියලා දෙන්නම්. වහිතන්න අද ඉස්සරේ වාට මතකයි ඔයාගේ email box එකේ ඔයාලට හොයාගන්න ඕන email එකක් තියෙනවා. නමුත් ඒක වාට ඒ කවුද කියලා මතකයි. සමහර විට එනම search කරලා ඉන්නේ නැහැ. ඔයාලට මතකයි ඒ email එක ආවේ මෙන්න මෙදාට කලින් දවසේ. එක්ක මෙදාට පහුවෙන් අනිවාර්යයෙන්ම මට විශ්වාසයි ඒ email එක නම් ආවේ ජනවාරි 30කට කලින් තමයි. එක්ක පෙබරවාරි මාසේ 10 වෙනිදාට කලින් තමයි. ඉතින් ඒ වගේ මතකයක් තියෙන ලාවට අර ලේසියෙන් ගන්න පුළුවන් දෙයක් තමයි මේ පෙන්නන්නේ. ඔයාලා මේක පෙන්නලා තියෙන විදිහට මේ විදිහට before කියලා search කරලා අදාළ date එක type කරලා search කරොත් එහෙම ඒ වල දෙන date එකට කලින් ආපු email ටික විතරයි search වෙන්නේ උඩ. ඒ වගේ මේක අනිත් පැත්ත කරන්න පුළුවන්. ඔයාලා දැන් කවදාද දවසකට පස්සේ ආපු email එකක් වගේ මතකයි නම් ඔයාලා after කියලා දෙන්න. එතකොට ඔයාලා දෙන දවසට පස්සේ ආපු email ටික විතර වෙනම date ආපු sequence එකේ පිළිවෙලට මේ විදිහට search කරන්න පුළුවන්. ඉතින් email එකක් හොයනකොට ඔයාලට මේ වගේ දෙයක් පාවිච්චි කරලා වගේ වෙලාව ඉතුරු කරගන්න පුළුවන්. නැත්නම් එකින් එක email search කර කර එක එක්කෙනාගේ නම් type කර කර ඉන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට දවසක් මතකයි නම් ඒ ආපු දවසකින් search කරලා ඔයාලට ගන්න පුළුවන්. තුන්වෙනි එක මේ side bar එකයි Google Apps එකයි. ඔයාලට පුළුවන් මේ email වල side එකේ මේ වගේ icon තුනක් බලා ගන්න Google Calendar එක, Google Calculator වගේම Google Task වලට ඔයාලා හරි ලේසියෙන් මෙතනින් එන්ටර් වෙන්න පුළුවන්. ඒ වගේම මේ icon එක click කරාම මේ වගේ Google Apps ටිකක් open වෙනවා. ඒ කියන්නේ Google Map එක, YouTube එකට, Play Store, Drive, Photos මේ වගේ ඒවට ඔයාලා ලේසියෙන් access කරන්න පුළුවන්. ඉතින් ඔයාලට උමනා වෙනවා ඔයාලා ඔන email එක attach කරලා යවන්න map එක location එක. ඉතින් එතකොට මෙතනින් මේ click කරලා මේ maps වලට ගිහිල්ලා ඔයාලා අදාළ location එක attach කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලා මොකක් හරි email එකක් කරනකොට ඔයාලා අවශ්‍ය කරන document එක attach කරන වගේ drive එකේ තියෙනවා. ඒ drive එකට වෙනම login ඕනේ නැහැ. ඉතින් drive clean එක click කරාම ඔයාගේ drive එක ඇතුළට තමයි යන්නේ. ඒකට හරියම ලේසියෙන් පුළුවන් ඔයාගේ drive එකේ තියෙන phone file එක මේකට attach කරගන්න. ඒ වගේම අපි photos වලට ගිහින් බලමු. ඔයාලට photo එකක් මොකක් හරි attach කරන්න ඕන නම් ඒකත් මෙතනින්ම කරගන්න පුළුවන්. ඒ වගේ හරියම පහසුවෙන් Google Apps වලට reach කරන්න පුළුවන් මේ icon එක click කරාම. Google Drive වලට access කරන්න පුළුවන් වගේම Google Drive එකට save කරන එකත් හරියම ලේසියෙන් කරගන්න පුළුවන් මේ email තුළින්ම. හිතන්න ඔයාලට මොකක් හරි document එකක් ආවා. ඒ document එක ගොඩක් වැදගත් එකක්.
ඔයා කොහේ හරි ඔයාගේ PC එකේ හරි laptop එකේ හරි කොහේ හරි save කරලා ඒක නැති වෙයි කියලා බයක් තියෙනවා නම් එක්කෝ ඒක හොයාගන්න බැරි කියලා ප්‍රශ්නයක් තියෙනවා නම් වඩ ගොඩක් වටිනවා නම් ඔයාලට පුළුවන් ටග් ගාලා මෙතනින් ක්ලික් කරලා ඒක ඔයාගේ drive එකට save කරගන්න. ක්ලික් කරපුවම ඒක save වෙනවා. එහෙම නැත්නම් organize ගිහිල්ලා ඔයාලට පුළුවන් drive එක ඇතුලේ වෙන folder එකක් හදලා ඔයාලට ඒක වෙන folder එක save කරගන්න. ඒ වගේ හරිම ලේසි ඔයාලට එන ඕනම file එකක් ඕනම document එකක් ටග් ගාලා Google Drive එකට save කරගන්න පුළුවන්. හරි ඊළඟට මම ගියා දෙන්න දන්නේ ට්‍රාන්ස්ලේට් කරන දේ. ඔයාට අපි ඊමේල් එක දෙන ලැන්ග්වේජ් වලට තේරෙන්නේ නැත්නම් ඒක කියව ගන්න අමාරුයි වගේ නම් ටක් කරලා මෙතනින් මේ ඉරතුන ක්ලික් කරලා ට්‍රාන්ස්ලේට් මෙසේජ් කියන එක දෙන්න. ට්‍රාන්ස්ලේට් එක දීපු ගමන් ඔයාගේ ඊමේල් එක බලා ගන්න පුළුවන් මගේ ඒක සිංහලට කන්වර්ට් කරනවා. ඒතර එතන සිංහලට කන්වර්ට් කරලා මම උඩින් සිංහලකින් ලැන්ග්වේජ් එක මම කලින් තෝරලා තිබ්බ හින්දා එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් කැමති ලැන්ග්වේජ් එකක් තෝරගන්න. සිංහලෙන් ආපුවක් ඉංග්‍රීසියට ඉංග්‍රීසියෙන් ආපුවක් සිංහලට ඒ වගේ වෙන ඕනම භාෂාවකින් දැන් ඔයා කවුරුද වගේ විදේශයෙන් ඉන්න යාළුවෙක් එක්ක chat කරනකොට හරි ඔය කස්ටමර් කෙනෙක් එක්ක ඔය ඊමේල් ෂෙයා කරගන්නකොට පාටන් ලැන්ග්වේජ් එක කියව ගන්න අමාරුයි වගේ නැ තේරෙන්නේ නැහැ වගේ නම් මෙතන මේ ට්‍රාන්ස්ලේට් කියන එක දීපුවම ටග් ගාලා ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඔයාලා වෙනම තර්ඩ් පාර්ටි එකක් යූස් කරන්න ඕන වෙන්නේ නැහැ. ඊළඟට ස්මාර්ට් කම්පෝස් කියන එක. ස්මාර්ට් කම්පෝස් කියන්නේ මොකක්ද කියලා මම ඔයාලට ඉස්සෙල්ලාම කියන්න. ඊළඟට මම පෙන්නන්නම් මේ ස්මාර්ට් කම්පෝස් සර්විස් එක ඇක්ටිව් කරන්න කොහොමද කියලා. දැන් ගියර් වීල් එක ක්ලික් කරලා settings වලට යන්න. settings වල ගියාම මේ general කියන ටැබ් එකේ පල්ලෙහාට යනකොට ඔයාලට හම්බ වෙනවා ස්මාර්ට් කම්පෝස් කියලා. මගේ නම් මේක writing suggestions on වෙලා තියෙන්නේ. ඔයාලා ගන්නලා නැත්තම් ඔයාලා on කරගන්න. මේ ස්මාර්ට් කම්පෝස් කියන්නේ ඔයාලට සමහර වෙලාවට on ලා තියෙන කට්ටිය දන්නවා ඇති. ඔයාලා මොකක් හරි email එකක් type කරනකොට ඒ email එකට suggestions එනවා. ඉතින් මොකක් හරි වාක්‍යයක් පටන් ගන්නකොට මේ මගේ email එකේ පෙන්නනවා වගේ ඔයාලා වචන දෙක තුනක් ගහද්දී ඊටු ටික complete ලා වැටෙනවා යටින්. ඉතින් එහෙම වෙන්නේ ස්මාර්ට් කම්පෝස් කියන option එක on කරලා තියෙනවා නම් මේ Google සමාගම විසින් ඔයා ඒකට identify කරගන්නවා ඒකට writing pattern එක. ඉතින් එහෙම identify කරගත්තා පස්සේ ඔයාලා මොකක් හරි වාක්‍යයක් type කරත් සමහරට වචන දෙක තුනක් type කරගද්දි ඒකට identify කරගන්නවා ඔයා මේක තමයි type කරන්න හදන්නේ. ඔයාලට මේ වගේ suggest කරොත් ඔයාලා lazy type කරගන්න පුළුවන්. ඊළඟට ඉන්න වචන මේක තමයි කියන්නේ. ඉතින් මේ වගේ suggestions ඒකට දෙනවා. හිතන්නකෝ ඔයාලා නිතරම එකම format එකක email එක වුණා. නැත්නම් ඔයාලා යන emails ඔක්කොම එක වගේ න ะ ඔයාලට පුළුවන් මෙතන මේ ස්මාර්ට් කම්පෝස් කියන එක ඕපන් කරගත්තාම හරි ලේසි ඔයාලගේ වෙලාව විතර කරගෙන word suggestions හරහා ටිකමන්ට් email type කරගන්න. ඒ වගේම මෙතන මේ යට තියෙන ඉරිදුන ක්ලික් කරාම ඔයාලට මේ වගේ ලිස්ට් එකක් එනවා. මේකෙන් ඔයාලට පුළුවන් මේ ස්මාර්ට් කම්පෝස් ෆීඩ්බැක් කියන එකක් තියෙනවා. ඒකට ගියාම පුළුවන් ඔයාලට සජෙස්ට් වෙන වචනවල සජෙස්ට් සමහර වාක්‍යවල ෆීඩ්බැක් එකක් දෙන්න. සමහරවිට ඔයාලට එන වාක්‍ය ගැලපෙන්න තියෙන පුළුවන්. ඒක අදාළ තැනට නෙවෙයි එන්නේ. එහෙම නැත්නම් මගේ රයිටින් ස්ටයිල් එකට මැච් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඒක ඔෆෙන්සිව් එක හරියන්නේ. ඒ වගේ ෆීඩ්බැක් එකක් දීලා පාඩම මේක තවත් ගොඩක් හොඳ විදිහට හදාගන්න පුළුවන්. ඊළඟට මම කියන්නේ අපි ඊමේල් එකට කොහොමද එක්ස්පයර් ඩේට් එක සෙට් කරන්න කියලා. ඇත්තම කිව්වොත් මේ මම කතා කරන්න දන්නේ කන්ෆිඩෙන්ෂල් මෝඩ් කියන එක. ඔයාලා මෙතන පේන පැඩ්ලොක් මාක් එක ක්ලික් කරාම මේ කන්ෆිඩෙන්ෂල් මෝඩ් කියලා එකක් එනවා. මේකේ තියෙනවා මේ ඊමේල් එක ගැනගෙනාට අවස්ථාවක් හම්බෙන්නේ නැහැලු මේ ඒවා වන ඊමේල් එක ෆෝවර්ඩ් කරන්නවත්, කොපි කරන්නවත්, print කරන්නවත්, හරි ඩවුන්ලෝඩ් කරගන්නවත් හරි. ඉතින් ඔයා වන මොකද වැදගත් ඩොකියුමන්ට් එකක් නම් ඔයා වන ඩොකියුමන්ට් එක යාට බලන්න විතරයි දෙන්න ඕනේ. එහෙම වුණොත් ඔයාට සේව් කරගෙන දෙන්න කැමති නැත්නම් එහෙම නැත්නම් ඔයා වන ඊමේල් එක එයා බලුවට පස්සේ ඔටෝ අයින් වෙන්න ඕන. මේ කන්ෆිඩෙන්ෂල් මෝඩ් එක ඔන් කරගන්න. මේ වගේ ඔයාට එක්ස්පයර් වෙන දවසක් දීලා පාස්කෝඩ් එකක් ඕන නම් පාස්කෝඩ් එකක් දීලා මේක සේව් කරගන්න. හරි. ඊළඟ ඔප්ෂන් එක මම කියලා දෙන්න හදන්නේ අපි වන ඊමේල් එක කොහොමද අන්ඩු කරගන්නේ කියලා. ඒක නම් මම හිතන්නේ ගොඩක්ම වැදගත් වෙනවා. කිසිම heavy බිල්ලක් නැතුව වැඩ කරන කෙනෙක් නම් ඔයා. මොකද ඔයාලා යවන වැදගත් ඊමේල් එක කාට හරි වැරදිලා අඩුපාඩුවක් ඇතුළු ගියොත් ඉතින් ඔයාලා ඔක්කට හරි කාට හරි වැරදිලා අඩුපාඩුවක් ඇතුළු ගියොත් දුරු කෝටියයි. ඉතින් මේ වගේ ලාවට ඔයාලට පුළුවන් settings tab එකට ගිහිල්ලා මේ general එකේ යට තියෙනවා undo send කියන එකේ. ඔයාලට පුළුවන් තප්පර 10 15 30 වෙනකම් select කරගන්න. අපි බලමු 30 දාලා. තප්පර 30ක් යනකම් මේක undo කරන්න පුළුවන් දැන්. බලමු වැඩ කරන්න ඕනද කියලා. save changes දුන්නාට පස්සේ මේ වගේ අපි දාගමු ඊමේල් එකක් මගේ ඊමේල් එකෙන් මට ඊමේල් එකක් දාගන්නවා. සෙන්ඩ් කරපු ගමන් ඔයාලට පේන ඇති උඩින් මට ඊමේල් එකක් ආවා. ඒ වගේම යටින් තියෙන මැසේජ් දෙන්න undo කරන්න පුළුවන් ඔප්ෂන් එක. undo කියන එක දුන්න ගමන් උඩින් මට ආපු ඊමේල් එක නැති වෙනවා. ආයෙත් අපි ඊමේල් එක සෙට් කරලා බලමු. ඊමේල් එක සෙන්ඩ් කරාම උඩින් වැටෙනවා. ඒ වගේම යටින් ආය undo කරද්දී ඒ ඊමේල් එක උඩින් ආපු ඊමේල් එක නැති වෙනවා. ඒක තප්පර 30ක් වෙනකම් තියෙනවා.
ඊමේල් ෂෙඩියුල් කරන්න. ඔයාලට කියන මේ වෙලාවට මෙදා මට ඊමේල් එකක් ගන්න කියලා. ඔයාලට අමතක වෙනවා කියන. සමහරවිට ෆොරින් කස්ටමර් කෙනෙක් වැඩ කරනවා නම් එයාලා වැඩ කරන ටයිම් වෙනස් වෙනවා. එයා රාත්‍රී 10ට ඊමේල් එකක් යනකොට ඔයාලට නිදිමරගතව අමතක වුණොත් එහෙම ෂෙඩියුල් කරගන්න. මතක තියාගන්න ඊමේල් එක ටයිප් කරලා ෂෙඩියුල් කරලා තියන්න අදාළ දවසේ අදාළ වෙලාවට මේ ඊමේල් එක සෙන්ඩ් කරන්න කියලා. එතකොට මේ සර්විස් එක කරා වැඩ පුළුවන්. ඔයාලට අමතක වෙන වැඩ අතපසු වෙනවා වගේ නම් අන්න ඒව ෂෙඩියුල් කරලා තියලා ඊමේල් එක වගන්න. කලර් චේන්ජ් එක මේක නම් ඇත්තටම පොඩි දෙයක්. ඒ වුණාට ගොඩක් කට්ටිය කැමති දෙයක් වෙයි මම හිතන්නේ. ඔයාලගේ මේ ඉම්පෝර්ට් කියලා දාන ස්ටාර් එකේ අපිට ඒකට yellow කලර් එකෙන් ඔයාලට ඕන පුළුවන් ඒක කලර් එක වෙනස් කරගන්න. අර වගේම ගියර් වීල් එක ක්ලික් කරලා මේ settings වලට ආපුවම මේ general කියන ටැබ් එකේ පල්ලෙහාට මෙයාදී ඔයාලට හම්බෙනවා ස්ටාර් වල කලර් චේන්ජ් කරන්න තැන. ස්ටාර්ස් කියලා මේ තියෙන්නේ. මෙතනින් මේ යටින් එකේ කලර්ස් තියෙනවා. ඒක 1 star 4 star all star කියලා එකේ ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේක drag කරලා drop කරගත්තාම ඔයාලට ඕන කලර් එක එතන සිලෙක්ට් කරගන්න. මේ විදිහට මම දම් පාට දාලා save changes කියලා බලනවා. දැන් මෙතන import එක ක්ලික් කරද්දී ඒක දම් පාටින් වැඩෙන්නේ. ඉතින් මේක ගොඩක් සුළු දෙයක් වුණාට ඔයාලා ගොඩක් කැමති දෙයක් කියලා මම හිතනවා. හරි ඊළඟට experimental access කියනවා. experimental access එකට යන්නේ ඔයාලා settings වලට ගිහිල්ලා general පල්ලෙහාට තියෙන experimental access කියලා. මොකද්ද මේ experimental access කියන්නේ? gain early access to features still under development. ඒ කියන්නේ Gmail තාමත් ඩෙවලොප් කරගෙන යන සර්විසස් වලට නැත්නම් සේවාවන් වලට නැත්නම් යාලක ඔප්ෂන් වලට ඔයාලට කලින්ම ඇක්සස් කරන්න පුළුවන් හැකියාව තමයි මේ experimental access එකෙන් ලබා දෙන්නේ. ඒකට ටික් එකක් දාලා යටින් save changes දුන්නාම මේ වගේ මාක් එකකින් ඉන්ඩිකේට් කරනවලු එයාලා ඒ වගේ access එකක් දීලා තියෙනවා. හැබැයි වැදගත්ම දේ තමයි ඒ කට්ටිය මේක ඩෙවලොප් කරන් යන හින්දා තාම හැබැයි සමහරවිට ඒ සර්විස් එක හරියන්නේ නැත්නම් ඔයාලට කිසිම දැනුම් දීමකින් තොරව ඒ සේවාව අයින් කරන්නත් පුළුවන්. බලමු අපිට එහෙම මොකක් හරි සර්විස් එකක් හම්බෙනවද කියලා. නෑ මට නම් මේ අවස්ථාවේ පෙන්නන්නේ නෑ. ඔයාලා try කරලා බලන්න. ඒක සමහරවිට අර මාක් එකෙන් පෙන්නනවා මොකක් හරි අලුත් ෆීචර්ස් එකක් ඒකට දුන්නා නම්. ඒ වගේ තමයි setting set එකේ තව තියෙනවා label inbox account and import ගොඩක් දේවල් තියෙනවා කියලා දෙන්න. ඉතින් මේ හැම ටැබ් එකක් ඇතුළේම ඔයාලා දන්න නැති දේවල් මේ වගේ ඔයාලට සමහරවිට දැනගෙන හිටියත් ඒක මොකක්ද කියලා දන්නේ නැති දේවල්. සමහරවිට ඔයාලා නිතර මෙතන දෙනවා. ඒ වුණාට ඒක මෙහෙම එකක් තියෙනවා කියලා දන්නේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් ගැන කියලා දෙන්න තියෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ email සම්බන්ධයෙන් තවත් වීඩියෝ එකක් ඉස්සරහට අරන් එන්න. ඉතින් ඒ ඉස්සරහට අරන් එන වීඩියෝ එකේදී මම ඔයාලට මීටතර ගොඩක් වැදගත් ගොඩක් කොටන දේවල් කීපයක්ම කියලා දෙන්න තමයි හිතන් ඉන්නේ. විශේෂයෙන්ම අපි කොහොමද මේ ඊමේල් එකේ ප්‍රයිවසි සෙටින්ග්ස් හදාගන්නේ? අපි ප්‍රයිවසි එක වැඩි කරගන්න මේ two step verification ගැන මොකක්ද? ඒක ඇත්තටම two step verification විතරද අපිට තියෙන security වැඩි කරගන්න. ඒ වගේම කොහොමද අපි ඊමේල් එක භාවිතා කරලා අපි නැතිවෙච්ච ෆෝන් එකක් හොයාගන්නේ? ෆෝන් එක රින් කරගන්නේ කොහොමද? ඒ වගේම ෆෝන් එක තියෙන දේ බලාගන්නේ කොහොමද? මේ ඊමේල් account එක log වෙලා. මේ වගේ වැදගත් ගොඩක් දේවල් ඔයාලට මම ඊළඟ වීඩියෝ එකේ කියලා දෙන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා අද මේ කියලා දුන්න දේවල් වලින් ඔයාලා දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඒ වගේම පළයන් කමෙන්ට් එකක් දාන්න යන්න. මගේ තින් වරද්දක් වුණා නම් මගේ අතින් අඩුපාඩුවක් වුණා නම් හරි. ඔයාලා තව දන්න දෙයක් තියෙනවා කමෙන්ට් එකක් දාන්න යනවා කටට ඉගෙන ගන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ තවත් වැදගත් වීඩියෝත් එක හම්බෙන්න. අපි ඊළඟට හම්බෙමු ඊමේල් වල දෙවෙනි කොටසෙන්. ඔයාලට තවත් වැදගත් ඔයාලා දන්නේ නැති ගොඩක් දේවල් කියලා දෙන්න. අපි බලමු මේ ටෙක් හවුස්